අයිබෝන් හැමෝටම ආඩුයිනෝ සිංහලෙන් ටියුටෝරියල් සීරීස් එකේ තවත් වීඩියෝ එකක් තමයි මේ අරන් වෙලා තියෙන්නේ. ඉතින් මං හිතුවා අද මං ඕගලන්ට ආඩුයිනෝ කියන්නේ මොකක්ද කියන එක ගැන පොඩි හැඳින්වීමක් කරනවා කියලා. මොකද අපි හැමෝම දන්නවා අහලා තියෙනවා ඉලෙක්ට්‍රොනික ගැන. ඉතින් ඉලෙක්ට්‍රොනික කියන්නේ එකපාරක් ආසයි හිතුනොත් කවදාවත් ආසාව නැති වෙන්නේ නැති ඒකටම පිස්සු වැඩෙන දෙයක්. ඉතින් ගොඩක් අය LED බල්බ් ටිකක්, මෝටර ටිකක්, බැටරි කෑලි ටිකක් අල්ලගෙන එක එක පිස්සු නටලා සර්කිට් හදන්න දඟලලා ඇති. එක එක වැඩ කරලා ඇති. ඉතින් අන්න එතනින් එහාට ගිය සර්කිට් පාස් වෙන වැඩවලින් අයින් වෙලා හරිම ලේසියෙන් මොඩියුල්ස් ටිකක් එකම බෝඩ් එකකට කනෙක්ට් කරලා සරල කෝඩ් එකක් අප්ලෝඩ් කරලා එක විදිහේ ඉලෙක්ට්‍රොනික ඩිවයිස් හදාගන්න අපිට මේ ආඩුයිනෝ උදව් වෙනවා. ඉතින් මේ ආඩුයිනෝ පාවිච්චි කරලා අපිට LED බල්බ් එකක් ඔන් කරන මට්ටමේ ඉඳලා රොබෝ කෙනෙක් නිර්මාණය කරන තැන දක්වා යන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේක කියපු ගමන් ගොඩක් අයට එන ප්‍රශ්නයක් තමයි මේ ආඩුයිනෝ ඉගෙන ගන්න අපිට මොනවද තියෙන්න ඕන සුදුසුකම්. මෙතනදි මම කිව්වා ප්‍රෝග්‍රෑමින් කියලා වචනයක්, රොබොටික් කියලා වචනයක්, සහ ඉලෙක්ට්‍රොනික කියලා වචනයක්. ඉතින් මේ කිසිම දෙයක් ඔයාලට ආඩුයිනෝ ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. LED බල්බ් එකක ධන ඍණ අග්‍ර දෙක අඳුරගන්න හැකියාව තියෙනවා නම් ඔයාලට ආඩුයිනෝ ඉගෙන ගන්න අවශ්‍ය උපරිම ඉලෙක්ට්‍රොනික දැනුම ඒ කියන්නේ තියෙනවා. ඊට අමතරව ඔයාට කිසිම ප්‍රෝග්‍රෑමින් දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මගේ ටියුටෝරියල් සීරීස් එකේ ඔයාලට අවශ්‍ය කරන ප්‍රෝග්‍රෑමින් දැනුම බිඳුවේ ඉඳන් කියලා දෙනවා. ආඩුයිනෝ ප්‍රෝග්‍රෑම් කරද්දී අපිට ආඩුයිනෝ බෝඩ් එකක් අවශ්‍ය වෙනවා. ආඩුයිනෝ බෝඩ් ಜಾති ගොඩක් තියෙනවා. ආඩුයිනෝ නැනෝ, ආඩුයිනෝ ඌනෝ, ආඩුයිනෝ මෙගා ඒ වගේ බෝඩ් ಜಾති තව විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපිට අපේ සාමාන්‍ය වැඩ ටික කරගන්න ආඩුයිනෝ ඌනෝ බෝඩ් එක හොඳටම ප්‍රමාණවත්. ඉතින් මම අද පටන් ගන්න කෙනෙක්ට නැත්නම් මේ සාමාන්‍ය වැඩ ටික කරගෙන යන බලාපොරොත්තු වෙන කෙනෙක්ට ආඩුයිනෝ ඌනෝ බෝඩ් එක බැලුවොත් මෙතන මෙන්න මේ තියෙන ආඩුයිනෝ ඌනෝ බෝඩ් එක. එතකොට මේ ආඩුයිනෝ ඌනෝ බෝඩ් එකේ මේ තියෙන USB පෝට් එක. මෙන්න මේ පෝට් එකෙන් තමයි ඩේටා කේබල් එකක් හරහා අපි අපේ බෝඩ් එක කම්පියුටර් එකට කනෙක්ට් කරන්නේ. මේ තියෙන්නේ පවර් පෝට් එක. අපිට මේකෙන් 12 වෝල්ට් දක්වා උපරිම වෝල්ටේජයක් මේ බෝඩ් එක තුළ ලබා දෙන්න පුළුවන්. එතකොට මේ තියෙන රෙගියුලේටර්ස් දෙකෙන් තමයි බෝඩ් එකට එන මේ 12 වෝල්ට් නැත්නම් මේ බෝඩ් එකට එන වෝල්ට් 12 වෝල්ට් 5 සහ වෝල්ට් 3.3කට අඩු කරන්න. ඊට අමතරව මේ පැත්තෙන් තියෙන ඩිජිටල් පින් 14ක්, මෙතන ඇනලොග් පින් ටිකක් වෙනම තියෙනවා. මෙන්න මෙතන තියෙනවා මයික්‍රොචිප් එකක්. මේකට තමයි අපි අපේ ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් කරන්නේ. ආඩුයිනෝ බෝඩ්. ඉතින් ආඩුයිනෝ බෝඩ් එක ගැන වැඩිදුර විස්තර අපි ඉස්සරහට අපි වැඩ කරගෙන යද්දි ඕගලන්ට තව ඉගෙන ගන්න පුළුවන්. ඉතින් එතක ආඩුයිනෝ බෝඩ් එකකුත් අරන් ඉගෙන ගන්න සෙට් වෙන්න.